සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැම දෙනාවම ඩිලි ප්ලාන්ට් නර්සරි YouTube channel එක නරඹලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මට සහයෝගය දක්වපු ඔයාලා හැම දෙනාටම ගොඩාක් ස්තුතියි. ඉතින් මම අද මගේ දෙවන ප්ලාන්ට් සේල් එක ගෙනාවා ඔයාලා වෙනුවෙන්. බලමු අද මොනාද තියෙන ප්ලාන්ට්ස් කියලා. ඉස්සෙල්ලාම තියෙනවා මේ ඇග්ලෝනිමා එක අංක 1 රුපියල් 250යි. දෙවැනියට අංක 2 මේ ඇග්ලෝනිමා එක ඒකත් රුපියල් 250යි. තුන්වෙනියට මේ ඇග්ලෝනිමා එක තියෙනවා අංක 3 ඒක 300යි. ඉතින් මේ පැළය. අංක 4න් මේ ඇග්ලෝනිමා එක තියෙනවා ඒක 200යි. අංක 5 මේ කහ පාට කොළ තියෙන පැළය ඒක 150යි. අංක 6 මේ ඇග්ලෝනිමා එක ඒකත් 150යි. අංක 7 මේ ඇග්ලෝනිමා එක ඒක 100යි. අංක 8 මේ රෝස පාට වටේ තියෙන ඇග්ලෝනිමා එක ඒකේ පැළයක් 200යි. අංක 9 මේ ප්ලාන්ට් එක ඒක රුපියල් 100යි. අංක 10 මේ වර්ගයේ මේකේ පැළයක් 150යි. අංක 10 මේ සෙන්සවේරියා එක මේකේ පැළයක් 200යි. අංක 12 මේ සෙන්සවේරියා එක දිග කොළ තියෙන එක ඒක 200යි. එක පැළයක් 200යි. අංක 13 මේ දිග කොළ තියෙන කොළ පාට සෙන්සවේරියා එක ඒකේ ප්ලාන්ට් එක 150යි. අංක 14 මේ කුරු වර්ගයේ සෙන්සවේරියා එක ඒක එකක් 250යි. අංක 15 කොළ පාට එකේ කුරු වර්ගයෙන් ඒක ප්ලාන්ට් එකක් 150යි. අංක 16 මේ ඇග්ලෝනිමා එක ඒක 250යි. අංක 17 මේ ප්ලාන්ට් එකක් 150යි. අංක 18 රෝස පාට මල් පිපෙන ලිලි වර්ගයේ පැළයක් ඒක එකක් 250යි. අංක 19 මේ වටේ රැලි වුණ කොළ තියෙන අල වර්ගයේ පැළයක් ඒක එකක් 100යි. අංක 20 මේ වර්ගයේ ප්ලාන්ට් එකක් මේ වගේ ප්ලාන්ට් එකක් 150යි. අංක 21 මේ ලොකු කොළ පාට කොළ ඩොට් මේ සුදු ඩොට් තියෙන කොළ පාට කොළය තියෙන ඇග්ලෝනිමා එක ඒක ලොකු එක ඒක 200යි. ඉතින් මේ ප්ලාන්ට්ස් වලට කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඔයාලා හැම දෙනාටම ගොඩාක්ම ස්තුතියි.